Hi friends. ඉතින් සිගනලට YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කරන්න හදන්නේ Apple ලගේ latest AirPod එක. ඒ කියන්නේ AirPod Gen 2 එක review කරන්න. ඉතින් මම මේක order කරා දැන්. ඉතින් මම ඉන්නේ UAE වල. ඉතින් සාමාන්‍යයෙන් අපිට විනාඩි 15ක් වගේ කාලයකින් අපි order කරපු දෙයක් මේන් අපිට ගන්න පුළුවන්. ඉතින් මම AirPod Gen 2 එක order කරා. ඉතින් අලුත්ම USB Type C එකත් එක්ක ආපු එක. ඉතින් අපි බලමු මේක රිවියව් කරලා මේක කොහොමද තියෙන්නේ සහ මේකේ තියෙන ෆීචර්ස් මොනවද සහ මේකේ ප්‍රයිසස් මේ හැම දෙයක් ගැනම අපි අද වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් සාමාන්‍යයෙන් UAE වන ලංකාව වගේ නෙවෙයි අපිට ගොඩක්ම ඉක්මනින් දෙයක් ඕඩර් කරලා ඒක අපිට ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් වශයෙන් මේ තියෙනවා Amazon, ඒ වගේම known.com මේ වගේ sites වලින් අපිට සාමාන්‍ය ඕඩර් කරලා බඩුවක් පැය 24කින් වගේ අපිට ඒ ටික ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් ලිමිටඩ් දේවල් තියෙනවා අපිට විනාඩි 15කින් වගේ ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඕඩර් කරේ AirPod Pro 2 එක. ඉතින් බලමු දැන් ඒක කොහොමද එන්නේ සහ මේක කොයි වගේද තියෙන්නේ කියලා. හරි guys, අපිට අපි ඕඩර් එක හම්බ වුණා. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි guys, මේක තමයි අපේ පැකේජ් එක. ඉතින් අපි මේක ඉම්පෝස් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා මේක ඇතුලේ. ඉතින් මේක ඕපන් කරාට පස්සේ අපිට වෙන තියෙනවා අපේ AirPod Pro Gen 2 එක. ඉතින් මේක Type C USB Type C port එකත් එක්ක ආපු එකක්. ඉතින් මේ තියෙන්නේ මේකේ පැකේජ් එක. කොහොමද බලා ගන්න පුළුවන්. මේක ගලව ගන්න. ඉතින් මේක සම්පූර්ණයෙන්ම brand new version එකක්. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මේකේ seal එක. ඉතින් මේ තමයි AirPod Pro Gen 2 එකේ Type C port එකත් එක්ක ආපු එක. ඉතින් ඒ කියන්නේ අලුත්ම මොඩල් එක. සාමාන්‍යයෙන් Apple ලා දැන් USB Type C එකට මාරු වෙනවා. ඉතින් ඒකේ අලුත්ම version එක තමයි මේක. ඉතින් අපි මේක unbox කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා මේක ඇතුලේ. ඉතින් මම මේක මෙන්න මේක ඕපන් කරගන්නම්. අපිට මුලින්ම අපිට මේ full tab එක අපිට ඕපන් කරගන්න ඕනේ මෙන්න මේ වගේ. ඒ වගේ මේකේ තියෙන තවත් එකක් තියෙනවා පල්ලෙහා. දැන් අපි මේක ඕපන් කරගමු. හරි, ඕපන් කරාට පස්සේ මුලින්ම තියෙනවා මේකේ මෙන්න මේ වගේ කාඩ්බෝඩ් බොක්ස් එකක්. මේක ඇතුලේ සාමාන්‍යයෙන් අපේ පේපර් වර්ක්ස් ටික තමයි තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ අපේ AirPod Pro Gen 2 එක. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන අපිට මේකේ ස්ට්‍රැප් එකක් ඇඩ් කර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. තවත් බොක්ස් එක ඇතුලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේවා මෙන්න මේ වගේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ earbuds ටිකක්, extra earbuds ටික. ඒ වගේම මෙන්න මේ වගේ lightning cable එකක් තියලා බලා ගන්න පුළුවන්. මේක braided කරපු එකක් තියෙන්නේ. ඉතින් ඒකත් ගොඩක්ම හොඳයි. ඉතින් cable එකක් හම්බ වෙනවා. හැබැයි අපිට මේකේ charging adapter එකක් නම් හම්බ වෙන්නේ නැහැ අපි buy කරොත්. දැන් මේ AirPods Pro 2 එකේ sound quality ගැන කතා කරොත් මේක ගොඩක් හොඳට ඉම්ප්‍රූව්මන්ට් කරලා තියෙනවා කලින් ජෙනරේෂන් එකත් එක්ක කම්පෙයාර් කරනකොට. සාමාන්‍යයෙන් මේකේ තියෙන බේස් එක ගොඩක්ම හොඳයි. ගොඩක්ම හොඳ rich sound එකක් මේ AirPods එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ device එකේ active noise cancellation ඒ කියන්නේ ANC එක නම් ගොඩක්ම හොඳට ඉම්ප්‍රූව්මන්ට් කරලා තියෙනවා. අපිට ගොඩක්ම හොඳට ෆීල් කරන්න පුළුවන් මේකේ තියෙන noise cancellation එක ගොඩක්ම වෙනස් කලින් ජෙනරේෂන් එකත් එක්ක කම්පෙයාර් කරනකොට. ඒ වගේ මේකේ තියෙන තවත් හොඳම ෆීචර් එකක් තමයි මේ adaptive transparency feature එක. ඉතින් සාමාන්‍යයෙන් අපිට transparency feature එක ඔයගොල්ලන්ට දන්නවා ඇති AirPod එකේ තියෙන. මේකේ තියෙන transparency mode එක මේගොල්ලන් ගොඩක් ඉම්ප්‍රූව්මන්ට් කරලා තියෙනවා. ඉතින් ඒකට ඒගොල්ලන් use කරන නම තමයි adaptive transparency mode කියන එක. ඉතින් සාමාන්‍යයෙන් මේක අපිට enable කරාට පස්සේ අපේ කනට ඇහෙන ගොඩක් වැඩි sound එකේ decibel එක අඩු කරලා මේක ඉම්ප්‍රූව්මන්ට් කරලා දෙනවා. සාමාන්‍යයෙන් අපි musical show එකකට වගේ ගියාට පස්සේ decibel ගානෙන් ගොඩක් වැඩි sounds තමයි අපිට ඇහෙන්නේ. ඉතින් ඒක අපේ කනට අහිත කරයි. ඒ නිසා මේ මෝඩ් එක පාවිච්චි කරලා අපිට ඒක රිඩියුස් කරලා අපිට අහන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක්ම හොඳ ෆීචර් එකක් කියලා කියන්න පුළුවන් මේ AirPods Pro 2nd generation එකේ. ඒ වගේ මේ AirPods Pro 2 එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් conversation awareness කියලා ෆීචර් එකක් තියෙනවා.
ඉතින් සාමාන්‍ය අපි මියසිකයක් ලිසින් කරගෙන ඉන්නකොට කවුරුහරි අපිට කතා කරොත් අපිට අපේ මියසික එක පෝස් කරලා තමයි අපිට ඒගොල්ලන්ට එක කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඒක ඔටෝමැටික්ලිම කරනවා. සාමාන්‍යයෙන් අපි මියසිකයක් ලිසින් කරගෙන ඉන්නකොට කවුරුහරි කතා කරොත් මේ AirPods එක ඉබේම ඒකේ සවුන්ඩ් එක රිඩියුස් කරලා අපිට කතා කරන්න පුළුවන් ඉඩ සලසනවා. ඊට පස්සේ ඒ කන්වර්සේෂන් එක ඉවරයි නම් ඒ වොලියම් ලෙවල් එක ආපහු කලින් වොලියම් ලෙවල් එකට ඉබේම මාරු කරනවා. අපිට කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් ඒක ඔටෝමැටික්ලිම මේ ඩිවයිස් එකකින් කරනවා. සාමාන්‍ය Apple AirPods Pro ෆස්ට් ජෙන් එකත් එක්ක කම්පෙයාර් කරනකොට ගොඩක් හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් බලා ගන්න පුළුවන් මේ ජෙනරේෂන් එකේ. ඒ වගේ මේ AirPods Pro 2 එකේ ප්‍රයිස් එක වෙන්නේ UAE වල සාමාන්‍යයෙන් රුපියල් 70000ක් වගේ. ඉතින් ලංකාවේ මේක වෙනස් වෙන්න පුළුවන් මේ ප්‍රයිස් එක. ඉතින් මේ ටික තමයි ඕගලන් දැනගන්න ඕනේ මේ Apple AirPods 2 එක ගැන. ඉතින් ඔයාලට වෙන මොකක් හරි එක්ස්ට්‍රා දෙයක් දැනගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගලන්ට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් පිටකටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න සිංහලට YouTube channel එක. අපි ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.